ආයිබෝන් ඔයාලා හැමෝටම ඔන්න ඉතින් ටික කාලයකට පස්සේ මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් එන්න හිතුවා. මට ඉස්සෙල්ලාම ඔයාලට වැදගත් දෙයක් කියන්න තියෙනවා. ගොඩ දෙනෙක් බලන් හිටියේ cut and polish process එක ගැන part 2 වීඩියෝ එක අරන් එනකන්නේ. ඇත්තටම ඒ ගැන සමා වෙන්න මට මේ දවස්වල ටයිටේනියම් සයිට්ස් එක කාර්ය බහුල වෙලා ඉන්න හින්දා මට තාම මේ වීඩියෝ එක කම්ප්ලීට් කරගන්න බැරි වුණා. මේක ටයිටේනියම් වීඩියෝ එකක්. white background එකේ black and dark brown වලින් තමයි මේ ඩිසයින් එක කරලා තියෙන්නේ. ගොඩක් පරිස්සමෙන් කරන්න ඕන ඩිසයින් එකක් මේක. හතරම top coat කරන්න ඉස්සෙල්ලා ටුට්ටක් හරි dust එක ගෑවුනොත් නම් සම්පූර්ණ අවුල් යනවා. ඒක නිසා මේස් එහෙම දාගෙන තමයි ගොඩක් පරිස්සමෙන් අතුව අවිදින්න ඕන. ඉතින් මගේ කලින් වීඩියෝ වල මම පැහැදිලිව කියලා දීලා තියෙනවා ඔයාලට ටයිටේනියම් කරන විදිය ගැන. වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේකේ ෆයිනල් අවුට්කම් එක කියලා. ඉස්සෙල්ලාම කුණු දූවිලි ඉවත් කරගත්තු පොළව හොඳට සෝදගෙන ඩස්ට් එක සම්පූර්ණයෙන්ම ඉවත් කරගන්නවා. බදාම වැටිච්ච කඩතුළු එහෙම තියෙනවා නම් ඒවත් සුද්ධ කරගෙන නැවතත් පොළව සුද්ධ කරගෙන සකස් කරගන්නවා බේස් කෝට් එකට. ටයිල් අල්ලන්න හිතාගෙන කපාපු බදාම පොළවක් හන්දා බේස් කෝට් එක ගොඩක් අදින්න ඕන ෆස්ට් කෝට් එකට ලෙවල් කරගන්න. ෆස්ට් කෝට් එක එහෙම නැත්නම් බේස් කෝට් එක ඇදලා වේලිලා මේ පහුවෙන්ද උදේට කපා ගන්න අවස්ථාව. සෙකන්ඩ් කෝට් එකට යන්න ඉස්සෙල්ලා මේ අහුමුළු වල තියෙන ඇද කුදේ ලෙවල් කරගෙන තමයි සෙකන්ඩ් කෝට් එකට යන්න ඕනේ. ෆස්ට් කෝට් එක කපන්න ඕන හරිය ඔක්කොම කපා ගන්න ඕනේ. ඇත්තට මේවා මුතුවෙන්ම ඔයාලට කියලා දෙන්න ඕනේ නැහැ එකින් එක. මගේ වීඩියෝස් බලපු කට්ටිය නම් මේවා හොඳට ධාරණය කරගෙන ඉන්නවා ඇති. අලුතෙන් කෙනෙක් මේ වීඩියෝ බලනවා නම් එයාලට කියනවා මම තව මගේ වීඩියෝස් තියෙනවා බලන්න. ඒවෙන් ඔයාලට අත්දැකීමක් ගන්න පුළුවන්. cut and polish videos, epoxy videos, titanium videos බලන්න. දැන් මේ second coat එක තමයි මේ apply කරලා තියෙන්නේ. second coat එක apply කරද්දී සමහර තැන්වල පොඩි පුල්ලි තියෙනවා. ඒවා first coat එක පේනීම තමයි ඒ තියෙන්නේ. base coat එක පේනවා. ඒක ඔක්කොම නැති වෙනවා third coat එකෙන් පස්සේ. third coat එකට යන්න ඉස්සෙල්ලා masking tape එහෙම නැවතත් අලුත් කරගන්න ඕන. අයින් වල කඩතොළු නැවතත් ස්කේපර් එකෙන් ගහලා කඩලා කෙලින් කරගෙන සකස් කරගන්න ඕන. දැන් මේ තියෙන්නේ third coat එක ඇදලා වේලෙන්නට කලින් පැය දෙකකට පසුව
තාම වේල්ලා නැහැ. ඔයාලට පේනවා ඇති. දැන් මේ තියෙන්නේ පහුවෙන්ද උදේ තර්ඩ් කෝට් එක හොඳට වේලිලා කිරිසුදු පාටට පේන අවස්ථාව. දැන් මේක කපාගෙන තමයි ඉතිරි වැඩ කටයුතු ඩිසයින් ගහන ඒවට නිරත වෙන්න ඕන. තව දෙයක් කියන්න තියෙන ඔයාලට. ඇත්තටම ගොඩක් අය මට බ්ලේම් කරනවා මම කමෙන්ට්ස් කියවන්නේ නැහැ, ඒවට රිප්ලයි දාන්නේ නැහැ, මැසේජ් වලට රිප්ලයි දාන්නේ නැහැ, ෆෝන් කෝල්ස් ආන්සර් කරන්නේ නැහැ එහෙම කියලා. ඇත්තටම මගේ ප්‍රොෆෙෂන් එක YouTube නෙමෙයි. මම මේක කරන්නේ විනෝදාංශයක් විදියට. ඒ වගේම සමාජයේ සේවයක් වශයෙන්. මන් ෆ්ලෝ කොන්ට්‍රැක්ටර් කෙනෙක්. ගොඩ වෙලාවකට මාත් මගේ ගෲප් එකත් එක්ක වැඩ කරනවා. ඒ නිසා බොහෝ දුරට උදේ සහ දවල් කාලේ මම ෆෝන් එකවත් අතට ගන්න නැති තරම් වැඩ. පුළුවන් නම් ඔයාලා මගේ නම්බර් එක සේව් කරගෙන තියාගෙන රෑ 7න් පස්සේ මට කෝල් ගන්න. WhatsApp හරහා මාව සම්බන්ධ කරගන්න. WhatsApp මැසේජ් දාලා තියන්න. මම WhatsApp වලට දාන මැසේජ් ඔක්කොම රෑට කියවනවා. සමහරක් දවස්වල රෑ ගොඩක් රෑ වෙලා ගෙදර ගියොත් ඒවා අනිවාර්යයෙන්ම මම මැසේජ් රිප්ලයි දාලා තමයි ඊළඟ දවසේ වැඩ කටයුතු පටන් ගන්නෙ. ඒක ඔයාලටත් මටත් පහසු වේවි රෑ 7න් පස්සේ මාව සම්බන්ධ කරගත්තොත්. ඉතින් ඔයාලට මේ ඩිසයින් එක ගැන යම්සි දෙයක් කියන්න තියෙනවා නම් මේ ඩිසයින් එක තෝරගත්තේ ක්ලයන්ට් විසින්මයි. ක්ලයන්ට් ඕන විදියට මේ ඩිසයින් එක මම නිර්මාණය කරලා දුන්නා. ඩාර්ක් බ්‍රවුන් එකෙනුයි බ්ලැක් එකෙනුයි තමයි මේ ඩිසයින් එක අවසන් කරේ. ඉතින් ලස්සන හිතාමත් වටිනා කියන ටයිටේනියම් ෆ්ලෝ එකක් නිමා කරලා දුන්නා. ඒ ක්ලයන්ට් බොහොම සන්තෝෂෙන් බාරගත්තා. බොහොම හොඳ මහත්මයෙක්. එතකොට මේ ෆ්ලෝ එකට මැච් වෙන විදියට බැලුවොත් ස්කර්ටින් එක යන්න ඕන වුඩ් ඩිසයින් එකකින්. වුඩ් එකක් තමයි මේ ස්කර්ටින් එකේ වටේට ෆ්ලෝ එක වටේට ඩිසයින් කරලා තියෙන්නේ ක්ලයන්ට්. බොහොම ලස්සන පෙනුමක් එයි අවුට්පුට් එක වුඩ් එක ඇල්ලුවට පස්සේ. ඔයාලට කියනවා ඔයාලගේ ගෙවල් වලටත් මේ වගේ ලස්සනට ටයිටේනියම් එකක් කරගන්න අවස්ථාවක් තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න මම කියපු විදියට. මගේ ෆෝන් නම්බර් එක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ උඩින්ම මම මෙන්ෂන් කරන්නම්. අවශ්‍ය කෙනෙක් එතනින් අරගෙන මාව සම්බන්ධ කරගන්න WhatsApp හරහා. එහෙනම් බොහොම ස්තුතියි ඔයාලට මගේ මේ වීඩියෝ එක නරඹුවට. සියලු දෙනාට ජයෙන් ජයම වේවා. බුදු සරණයි.